සල්ලි ලංකාවේ නම් රුපියල්, ඇමරිකාවේ නම් ඩොලර්, ජපානයේ නම් යෙන්. මේ ඔක්කොම සල්ලි. අපි හදන්නේ මේ සල්ලි වලින් තවත් සල්ලි හොයන්න. මේකට අපි කියනවා forex trading කියලා. forex කියන වචනේ ගත්තාම මේකේ දිග තේරුම තමයි foreign currency exchange. අපේ forex master team එක එකතු වෙලා අපි මේකට මොඩියුල් එකක් හදලා තියෙනවා දවස් 25කින් කොහොමද අපි profitable trader කෙනෙක් වෙන්නේ forex trading වලින්. එතකොට අපේ team එකේ ඉන්න කට්ටියගේ experience එකයි එයාලගේ තියෙන knowledge එකයි එකතු කරලා අපි හදපු මේ මොඩියුල් එක දවස් 25ක් යනවා. අපි මේකේ පළවෙනි දවසේ කතා කරනවා introduction to forex. ඔයා මෙතෙන් එන්නේ forex කියන වචනේ දන්නේ නැතුව වෙන්න පුළුවන්. අපි කියලා දෙනවා මොකද්ද මේ forex කියන්නේ? මේත් එක්ක අපි කොහොමද forex වලින් earn කරන විදිහ? ඒ වගේම මොනවද මේ foreign currencies? අපි මොන currencies trade කරන්නේ? ඇයි අපි මේ forex trading කරන්න ඕනේ? මේකේ තියෙන වාසි මොනවද? අනිත් trading වලට වැඩිය අපිට මේකෙන් ගන්න පුළුවන් benefit මොනවද? අන්න ඒ වගේ overall idea එකක් අපි පළවෙනි දවසේ කතා කරමු. දෙවෙනි දවසේ අපි කතා කරන්නේ forex brokers ලා ගැන. forex trading කරනවා නම් අනිවාර්යයෙන්ම broker කෙනෙක් ඉන්න ඕනේ. broker කෙනෙක් නැතුව අපිට forex trading කරන්න බෑ. ඒ කියන්නේ ඔයා තෝරගන්න broker වැදගත්ම දෙයක් ඔයාගේ trading life එක ඉස්සරහට යන්න. එතකොට අපි කතා කරනවා කොහොමද හොඳ broker කෙනෙක් තෝරගන්න විදිහ. ඒ වගේම මේ මාකට් එකේ ගොඩක් ලොකු ස්කෑම් බෝගස් ලා ඉන්නවා. එතකොට ඒ කට්ටියගෙන් ඔයාගේ කැපිටල් එක ඉන්වෙස්ට් කරන්න නැතුව හරි තැනක කොහොමද ඉන්වෙස්ට් කරන්නේ? ඒ වගේම කොහොමද බ්‍රෝකර් කෙනෙක් ළඟින් account එකක් හදන විදිහ, demo account එකක් හදන විදිහ, ඒ වගේම මේකේ MetaTrader 5-4 platform ගැන ඒ වගේ ගොඩක් දේවල් ගැන අපි දෙවෙනි දවසේ කතා කරනවා. ඔයාට දෙවෙනි දවසේ වෙද්දී හොඳ බ්‍රෝකර් කෙනෙක් තෝරගන්න පුළුවන්. තුන්වෙනි දවසේ අපි කතා කරනවා කොහොමද මේ forex trading වලින් සල්ලි හොයන විදිහ. ඒ වගේම කොහොමද හරියට trade එකක් දාන්නේ. අපිට trade එකක් දාද්දි ඕන වෙන ටිකක් තියෙනවා. stop loss, take profit අන්න ඒ වගේ දේවල් ගැන අපි කතා කරනවා තුන්වෙනි දවසේදී. තුන්වෙනි දවසේදී ඔයාට හරියට trade එකක් දාන විදිය ගැන overall idea එකක් ගන්න පුළුවන්. how to analyze market. අපි trader කෙනෙක් වෙන්න කලින් අපි analyzer කෙනෙක් වෙන්න ඕනේ. analyzer කෙනෙක් වෙන්න නම් අපි දැනගන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. කොහොමද chart එකක් analyze කරන්නේ, chart pattern එකක් කොහොමද කරන්නේ, candlestick pattern අන්න ඒ දේවල් ගැන ඔයාට ඕන knowledge එක අපි දෙනවා. institutional trading, technical analyzing වලට එහා ගිහින් අපි කතා කරනවා මේ institutional trading ගැන. forex market එක run වෙන්නේ algorithm එකකට අනුව. එතකොට මේ algorithm එක කියවලා ඉගෙන ගන්න එක තමයි institutional trading කියන්නේ. එතකොට අපි course unit ලොකු බරක් දීලා තියෙනවා මේ කොටසට. institutional trading වලට අමතරව අපි කතා කරනවා මේ additional concept ටික. මෙතනදී අපි හදන්නේ 90ක winning rate එකක් තියෙන ඔයාටම unique වුණ strategy එකක් අපි හදලා දෙනවා. 90ක winning rate එකක් කියන්නේ ඔයා අපි කියන විදිහට analyze කරනවා නම් ඔයා trade 10ක් දැම්මොත් 9ක් profit වෙන ඒ වගේ ලොකු winning rate එකක් තියෙන strategy එකක් තමයි මේ Wyckoff theory. මේකත් හොඳ strategy එකක්, ගොඩක් ලොකු winning rate එකක් තියෙනවා. ඔයාට අපිත් එක්ක Wyckoff theory එකත් study කරන්න පුළුවන් plan එකක්. අපි හැමදේම කරන්න ඕනේ plan එකකට අනුව. දැන් මේ trading කියන දේත් අපි අනිවාර්යෙන් කරන්න ඕන plan එකක් අනුව. ඒතර අපි දවසක් වෙන් කරලා දෙනවා ඔයාලට plan එකක් හදලා දෙන්න කොහොමද හරියට trade කරන්නේ. අපි වැඩ කරන්නේ plan එකකට. අපි ඔයාලට ඔයාගේ capacity අනුව ඔයාට තියෙන දේවල් අනුව ඔයාටම unique වෙන plan එකක් හදලා දෙනවා. ඒකට තමයි මේ දවස් අපි තියන් ඉන්නේ. funded program. forex trading වල තියෙන ලොකුම opportunity එක තමයි මේ funded program කියන්නේ. අපිට පොඩි capital එකකින් පුළුවන් ලොකු capital එකක් තියෙන account එකක් buy කරලා තියෙන tasks ටික complete කරොත් අපිට පුළුවන් මේ account එක ගන්න. ඒකට අපේ signal service එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට ලොකු support එකක් හම්බ වෙනවා මේකට. ඔයාලට උනත් පුළුවන් ඩොලර් 10,000ක ලක්ෂයක ලක්ෂ 3ගුණත් account එකක් buy කරලා හරියට trade කරනවා නම් ගොඩ යන්න පුළුවන්. අපි අන්තිම දවසේ කතා කරනවා risk management පැත්ත. මේකෙදී අපි money management පැත්ත, ඔයාලගේ psychology පැත්ත, කොහොමද මේ trading වලට ඔයාලගේ ඔළුව හදා ගන්න ඕන විදිහ තමයි අපි අන්තිම දවසේ කතා කරන්නේ. මෙන්න මේ විදිහට තමයි අපේ දවස් 25 යන්නේ. forex කියන්නේ මොකක්ද කියන තැන ඉඳන් ඔයාගේ trading වලට තියෙන ඕන mindset එක දක්වා අපි සම්පූර්ණයෙන් හදලා දෙනවා. ඒකට තමයි මේ දවස් 25 තියෙන්නේ. මීට අමතරව අපේ ගොඩක් service වලට හම්බ වෙනවා. ඔයාලට අපේ signal service එකක් හම්බ වෙනවා, market updates. අපි හැමදාම market එක open වෙලා තියෙන දවස් වලට live update එකක් දෙනවා market එක ගැන. මේ වගේ ගොඩක් දේවල් ඔයාලට ගන්න පුළුවන්. ඔයාටත් forex trading වලින් profitable trader කෙනෙක් වෙන්න ඕන නම් ඔයාලට forex ගැන තව විස්තර දැනගන්න ඕන, අපේ පාඨමාලා ගැන විස්තර දැනගන්න ඕන නම් පහළ තියෙන WhatsApp number එකෙන් අපිව contact කරගන්න.